අපි මේ වීඩියෝ තුලින් කතා කරන්නේ Binance P2P ගැන. එහෙමත් නැත්නම් peer to peer ගැන. ශ්‍රී ලාංකික අපි Binance එකට crypto deposit කරන්න සහ Binance එකෙන් අපි උපයපු මුදල් withdraw කරන්න පාවිච්චි කරන ක්‍රමවේදය තමයි මේක. ඇත්තෙන්ම ලංකාව තුල බැංකු මගින් direct cryptocurrency withdraw කිරීමට අපිට අවස්ථාවක් උදා කරලා දීලා නැහැ. ඒ වගේම අපිට buy කරන්නත් අවස්ථාවක් නැහැ. ඒ නිසා අපි Binance P2P පාවිච්චි කරලා තමයි මේ වැඩේ කරන්නේ. මම මුලින්ම යනවා මගේ funding wallet එකට. funding wallet එකට ගියන් පස්සේ මෙන්න මේ buy sell button එක මම click කරගන්නවා. එහෙම click කරගත්තායින් පස්සේ මාව redirect වෙනවා මෙන්න මේ වගේ page එකකට. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන buy sell කියලා tab දෙකක් තියෙනවා. මෙන්න මේ buy sell වලින් කියන්නේ buy යටතේ අපි crypto buy කරනවා කියන එකත් sell යටතේ අපි ගාව තියෙන crypto මෙන්න මේ list එකේ ඉන්න seller කෙනෙක්ට අපි sell කරනවා කියන එක තමයි කියන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් USDT, BTC, BUSDT වගේ කිහිපයක් මෙන්න මේ වගේන් කියන්නේ අපි buy sell කරන්න යන coin එක එහෙමත් නැත්නම් token එක තමයි මෙතනින් මේ අදහස් කරන්නේ. ඔයා හිතන්න අපි මෙතන මේ TRX ගත්තා කියලා. එතකොට අපි මෙතනදී මේ sell එකට දාගත්තා කියමුකෝ. අපි TRX මෙන්න මේකේ ඉන්න sellerලට විකුණනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ price, advertisers, limit available, payment, trade මෙන්න මේ වගේ විස්තර ටික මෙන්න මේ sellerගේ නම මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ seller කරපු orders ගාන ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම එයාගේ accuracy එක මෙතනින් බලා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ seller මේ එක Tron token එකට එහෙම නැත්නම් coin එකකට එයා දෙන price එක කීයද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම එයා ගාව Tron කොච්චරක් තියනවද? ඒ වගේම ලිමිට් එක. ඒ කියන්නේ එයා කීයක්ද අපෙන් අඩුම ගන්නෙ කියන එක තමයි මේ 4000න් කියන්නේ. ඒ වගේම එයා අපෙන් උපරිම කීයක් වෙනකල්ද ගන්නෙ. ඒ කියන්නේ එයාට අපිට අඩුම ගෙවන්න පුළුවන් 4000. ඒ වගේම එයාට අපිට වැඩිම දෙන්න පුළුවන් Tron ගාන ලක්ෂයක් වෙනකල් දෙන්න පුළුවන්. කියන්නේ අපි එයාට Tron දුන්නාම එයාට ලක්ෂයක් වෙනකල් දෙන්න පුළුවන්. මෙතන මේ අපි buy පැත්තට ගිහිල්ලා බලමු. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ලිමිට් එක 500 8142 කියලා තියෙනවා. ඒ කියන්නේ අපිට මෙයාගෙන් ගන්න පුළුවන් අඩුම ගාන 5000. ඒ කියන්නේ අපිට මෙයාගෙන් ගන්න පුළුවන් වැඩිම ගාන 8142. ඒ වගේම මෙතන amount කියලා එකක් තියෙනවා. මේකෙන් කියන්නේ ඔයාලට 5000 ක්‍රිප්ටෝ buy කරන්න ඕනි කියමුකෝ. එහෙම කරලා ඔයා මෙතන search කරොත් එහෙම ඔයාට මෙතන 5000ක් දෙන seller කෙනෙක්ව හොයා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ fiat කියලා එකක් තියෙනව නේද? මෙන්න මේකෙන් කියන්නේ අපි මෙතන මේ ගනුදෙනු කරන්න යන මුදල් ඒකකය. ඒ කියන්නේ බැංකුවත් එක්ක ගනුදෙනු වෙන මුදල් ඒකකය. දැන් ලංකාවේ LKR තියෙන්නේ. අපිට ඕන නම් මේක USD දැම්මොත් එහෙම US dollars එහෙම වුණොත් US dollar sell කරන sellers ලා තමයි මෙතෙන් එන්නේ. ඒක අපිට අදාළ නැහැ. අපිට කොහොමද අවශ්‍ය LKR තමයි. ඒ වගේම ඔයාලට මෙතන payment method එක යටතේ අදාළ sellers ලා filter කරගන්නත් අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම අපි මෙතන මේ buy button එක click කරා කියමුකෝ. ඊට පස්සේ ඔයා මෙතන buy කරන්න යන්නේ USDT කීයකද? ඒ කියන්නේ ඔයා රුපියල් කීයක් දීලාද USDT ගන්න කියලා මෙතන type කරනවා. මෙතන මෙයාගේ minimum ගන්න පුළුවන් 5000යි. මම 5000 කියලා type කරගත්තා. ඊට පස්සේ ඔයාලට ලැබෙන USDT ගාන මෙතන පෙන්නනවා. 13.29ක් 5000ට එයා USDT ඔයාලට දෙනවා. ඉතින් ඔයා මේ buy button එක click කරන්න ඕනේ. ඔයා මේ payment එක කරන්න අනිවාර්යයෙන්ම සැරසිලා ඉන්නවා නම් විතරයි. මොකද මේ button එක click කරලා ඔයා pay කරන්න නැතුව order එක cancel වුණොත් ඔයාගේ ratings බහිනවා. ඒ වගේම ඒක සෙල්ලටත් බලපෑමක් වෙන්න පුළුවන් සමහර විට. ඒ වගේම ඔයා කිසිම වංචාවක් කරන්න යන්න එපා. මොකද ඔයාගේ account එක බෑන් වෙන්න ඉඩ තියෙනවා. මම funding වලට යනවා. funding වලට ගිහිල්ලා P2P වලට යනවා. P2P වලට ගිහිල්ලා USD කියන එක LKR වලට මම change කරගන්නවා. change කරගත්තාන් පස්සේ filter වලට ගිහිල්ලා මම ගන්න යන amount එක type කරගන්නවා. මම මෙතනදී 4000ක තමයි crypto buy කරන්න බලාපොරොත්තු වෙන්න මම 4000 type කරගන්නවා. type කරගෙන confirm button එක click කරනවා. click කරගත්තාන් පස්සේ අපි කරපු changes වලට අදාළව sellers ලා ටිකක් එනවා. ඒ sellers ලාගෙන් හොඳ accuracy එකක් තියෙනවා. seller කෙනෙක්ව මම තෝරගන්නවා. ඔයගොල්ලෝ seller කෙනෙක්ව තෝරගද්දී එයාගේ accuracy එක කොච්චර orders ගන්න complete කරලා තියෙනවද කියලා තීරණය කරලා තෝරගන්න. ඒ වගේම මම මෙතන ගන්න amount එක 4000 කියලා type කරලා buy with 0 fee කියන button එක click කරනවා.
එහෙම ක්ලික් කරාන් පස්සේ මේක පේමන්ට් කියලා බටන් එකක් එනවා. ඒ බටන් එක මම ක්ලික් කරනවා සෙලර්ගේ ඩීටේල්ස් එන්න කියලා. ඊට පස්සේ සෙලර්ගේ බැංක් ඩීටේල්ස් ටික මම ට්‍රාන්ස්ෆර් කරලා අදාළ ට්‍රාන්ස්ෆර් එක අදාළ වෙලාව ඇතුළත කරලා ඩන් කියලා සෙලර්ට මැසේජ් එකක් දානවා. ඒ මැසේජ් එකට අදාළව එයා රෙස්පොන්ස් එකක් මෙතන දීලා තියෙනවා. ඔයාලට දැක් ගන්න පුළුවන්. ඊට පස්සේ සෙලර් ක්‍රිප්ටෝ රිලීස් කරන කලින් ඉන්න ඕනේ. එහෙමත් නැත්නම් එයා රිලීස් කරේ නැත්නම් අපිට අපීල් එකක් කරන්න පුළුවන් අදාළ වෙලාවට පස්සේ. ඔයාලට පේනවා සෙලර් ක්‍රිප්ටෝ රිලීස් කරලා දිනවා. ඒ වගේම මම එයාට රිවිව් එකක් දීලා මෙහෙම ලිව්වා.